එක්තීරයක් එක් මාවතක් ජාත්‍යන්තර සමුළුව සඳහා සහභාගී වීමට චීනයට ගොස් සිටින ජනාධිපති රනිල් වික්‍රමසිංහ සහ පාකිස්තාන අගමැති අන්වාර් උල් හක් කකාර් අතර නිල හමුව ඊයේ බීජින් නුවරදී පැවැත්ුණා. ජාති ආගම් සහ ජනවර්ග බේද මත එකිනෙකා අතර වෛරය ක්‍රෝධය වර්ධනය නොකෙරෙන මනුෂ්‍යත්වයෙන් පිරි පොදු සමාජයක් නිර්මාණය කිරීම මුළු ලෝකයේම අනාගත අභියෝගය බවයි නායක දෙපළ මෙහිදී අවධාරණය කළේ. දෙරට මුහුණ දෙමින් සිටින ආර්ථික අර්බුද සහ එයින් යලි ගොඩේීමේ මාර්ග පිළිබඳවද ජනාධිපතිවරයා සහ පාකිස්තාන අගමැතිවරයා මෙහිදී දීර්ඝ වශයෙන් සාකච්ඡා කළා. ගසා තීරයේ මතුවී ඇති ගැටලු පිළිබඳවද නායකයන් අතර අදහස් හුවමාරු වූ බවයි ජනාධිපති මාධ්‍යංශයේ සඳහන් කළේ. ඒ සම්බන්ධයෙන් ඒකාබද්ධ නිවේදනයක් නිකුත් කිරීමටද දෙපාර්ශවය එකඟ වී තිබෙනවා. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.